ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ ගෙදර ඉතුරු වෙච්ච බත් තියෙනවා නම් ඔයාට ලේසියෙන්ම හදාගන්න පුළුවන් කට්ලට් රෙසිපි එකක්. මේ තමයි මම අද ඔයාලට කියලා දෙන්න හදන රයිස් කට්ලට් රෙසිපි එක. දැන් අපි බලමු මම මේ කට්ලට් එක කොහොමද හදාගත්තේ කියලා. මෙතන තියෙනවා බත් කප් එකක්. මේ ප්‍රමාණය තමයි අද අපේ ගෙදර ඉතුරු වුණේ. මේ බත් කප් එකට මම සාමාන්‍ය ප්‍රමාණය අලගෙඩියක් තම්බලා පොඩි කරලා එකතු කරගන්නවා. ඊළඟට කට්ලට් එක රස කරගන්න හීනියට කපාගත්ත ලුණු ගෙඩියක්, ඒ වගේම චූටියට කපාගත්ත අම්මිරිස්, තව මම මේකට තලාගත්ත සුදු ලුණු ටිකක්, හීනියට කපාගත්ත කරපිංචා ටිකක් එකතු කරගන්නවා. සැලට කැමති කවුරු හරි ඉන්නවා නම් කොච්චි උනත් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මම මේකට මේ වෙලාවේදී රස අනුව ලුණු කෑලි මිරිස් ටිකක් එකතු කරගන්නවා. ඊළඟට මේ සේරම ටික හොඳට පොඩි වෙන්න අතින් කලවම් කරගන්න ඕනේ. ඒ අතර මම මේකට පාන් පිටි මේස හැඳි දෙකකුත් එකතු කරගන්නවා. හොඳට අතින් මේ විදිහට තද කරලා පොඩි කරගන්න. මෙන්න මේ වගේ මිශ්‍රණයක් තමයි අපිට හොඳට කලවම් කරගත්තට පස්සේ එන්නේ. දැන් කට්ලට් මිශ්‍රණය සූදානම්. ඊළඟට අත් දෙකේ තෙල් චුට්ටක් ගාගෙන මේ විදිහට කට්ලට් එක හදා ගන්නවා. මම අද හදාගන්නේ කට්ලට් බෝල නෙමෙයි. මම මේ විදිහට තුනී ෂේප් එකට තමයි කට්ලට් එක හදාගන්නේ. ඔයාලට බෝල ෂේප් එකටත් හදාගන්න පුළුවන්. මේ තියෙන්නේ මම හදාගත්ත විදිහට. ඊළඟට මම මේක බිස්කට් කුඩු වල තවරලා පැත්තකින් තියා ගන්නවා. සේරම ටික සූදානම් කරගෙන බැද ගන්නයි තියෙන්නේ. මේකේ විශේෂයක් තියෙනවා. මම මේකට බිස්කට් කුඩු දවටන්න කලින් මිතර සාරු දැවටුවේ නැහැ. මම තව එකක් ඔයාලට හදලා පෙන්නන්නම්. මේ විදිහට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට අතර අරගෙන කට්ලට් එක හදාගන්න. තව ඔයාලට මේක රස ගන්නවන්න ගෙදර තියෙනවා නම් බෙදපු සොසේජස් ටිකක් උනත් එකතු කරගන්න පුළුවන්. හරිම ලේසියෙන් ගෙදර ඉතුරු වෙච්ච බත් වලින් මේ විදිහට රස කට්ලට් එකක් ඔයාලට හදාගන්න පුළුවන්. දැන් මේ තියෙන්නේ මම බිස්කට් කුඩු දවටලා හදාගත්ත කට්ලට් ටික. දැන් මේක තෙල් රත් වුණාට පස්සේ තෙල් එකේ තියලා මම දෙපැත්ත හොඳින් බෙද ගන්නවා. හරිම රසයි, සුවඳයි, ඉක්මනින්ම හදාගන්න පුළුවන්. ඒ වගේම ගෙදර බත් ඉතුරු වෙච්ච දවසට ඒ බත් ටික අහක යන්නෙත් නෑ. මේක හවසට තේ බොන වෙලාවට රස ස්නැක් එකක් විදිහට ඔයාලට හදාගෙන රස බලන්න පුළුවන්. බත් කන්න හොර පොඩ්ඩෝ ඉන්නවා නම් මේ විදිහට එයාලට try කරලා බලන්න පුළුවන්. හරිම ආසාවෙන් කයි. එක පැත්තක් මේ වගේ golden brown color එකට බැදුනට පස්සේ මම අනිත් පැත්තත් හරවලා ඒක බැද ගන්නවා. බලන්න කොච්චර පහසුද කියලා. ගෙදර බත් ඉතුරු වුණොත් අනිත් දවසේ විසික් කරන්න නැතුව අලගෙඩියක් තම්බලා දාලා හරිම ලේසියෙන් ඔයාලට මේක හදාගන්න පුළුවන්. වැඩි වේදමක් යන්නේ නැහැ. ගෙදර ඉතුරු වෙච්ච බත් ටිකයි අලගෙඩියකෝ විතරයි ඕනේ. දැන් මම හදාගත්ත රයිස් කට්ලට් ටික හොඳටම බැදිලා තියෙන්නේ. මම ඒකින්ද මේ වෙලාවේදී ලිපෙන් බා ගන්නවා. ලොකු වෙලාවක් යන්නේ නැහැ. හවස තේ බොන වෙලාවට උනත් ඔයාලට හරි ඉක්මනින් මේක හදාගන්න පුළුවන්. මම අනිත් කට්ලට් ටිකත් මේ විදිහටම තෙලේ බැද ගන්නවා. ඉතින් මේ තියෙන්නේ මම සූදානම් කරගත්ත රස රයිස් කට්ලට් ටික. හරිම සුවඳයි. උණුවෙම රස බලන්න. මම මුලින් සඳහන් කළා වගේ බත් කන්න හොර පොඩ්ඩෝ ඉන්නවා නම් පොඩ්ඩක් සැර අඩු කරලා එයාලට මේක හදලා දෙන්න. රස කර හරිම ආසාවෙන් කයි. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.